සාමාන්‍යයෙන් ලෝ බජට් එකේ තියෙන ස්මාර්ට්ෆෝන් වල අපිට ඩිසයින් එක වගේම ට්‍රෙන්ඩ් එකක් විදිහට බලා ගන්න හම්බ වෙනවා. නමුත් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිසයින් එක ඒවත් එක බලද්දි ලොකු වෙනසක් ඔයාට බලා ගන්න හම්බ වෙනවා. නිකන් අර ෆ්ලැග්ෂිප් ෆිනිෂින් ඩිසයින් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට ලස්සන ලුක් එකක් ඔයාට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා ඩිසයින් එකෙන් ඔයාට බලා ගන්න හම්බ වෙනවා. සහ ඩිස්ප්ලේ එකත් ඔයාට එහෙම තමයි. ඉතින් ඔයාට හොඳ එක්ස්පීරියන්ස් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ස්මූත් ගතියක් ගන්න හම්බ වෙන ඩිස්ප්ලේ එකක් ලැබෙන අතර ඩිවයිස් එක ගැන සඳහන් කරොත් ඔයාට xiaomi redmi A13 4G ස්මාර්ට්ෆෝන් එක ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එක ලෝ බජට් එකකටම ගන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රයිස් එක පහළ කමෙන්ට් බොක්ස් එකේ පින් කරලා තියෙන අතර මුලින්ම කතා කරන්නම් ඔයාට ඩිවයිස් එක මිලදී ගැනීමේ පහසුකම කොහොමද කියන එක පිළිබඳව. ඔයාට මේ ඩිවයිස් එක SKN mobile මෙයාලට කතා කරොත් ඔයාට මේ ඩිවයිස් එක TRC SL වගකීම ඇතුව Genex warranty ද සමගින් මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාට මිලදී ගැනීමේ පහසුකමද තියෙනවා. exchange පහසුකමද ඔයාට ගන්න පුළුවන්කමද ඇතිව. ඩිවයිස් එකේ තියෙන ඩිසයින් එක. ඉතින් බෑක් ඩිසයින් එක දකිද්දිම ඔයාට ලස්සන ෆිනිෂින් ඩිසයින් එකක් විදිහට ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට බලා ගන්න හම්බ වෙනවා. ලස්සන කැමරා සෙටප් එකක්. ඉතින් ඔයාට ඩුවල් කැමරා සෙටප් එකක් තමයි ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එකක් සමගම මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. කොහොම නමුත් ඔයාට ලෙදර් ෆිනිෂින් ලුක් එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට බැලුමට ලෙදර් බෑක් සයිඩ් එකක් විදිහට තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බිල්ඩ් අප් එක අපිට අන්තර්ගත වෙනවා කියලා. ඉතින් අපිට මෙතනින් සඳහන් කරගන්න පුළුවන්කම තියෙන ඩිසයින් එක පැත්තෙන් කොහොම නමුත් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් සහිතව ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අපිට ලබා දීලා තියෙන්නේ. ඒත් එක්කම කැමරා ඩිසයින් එක ඔයාට නිකන් අර ෆ්ලැග්ෂිප් ඩිසයින් එකකට හුරු කැමරා සෙටප් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඒ වගේම තමයි ඩුවල් කැමරා සෙටප් එකක්ද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර පොඩ්ඩක් අර බම්ප් එකක් සහිතව තමයි රින් එකක් ෂේප් එකට හුරු කැමරා ඩිසයින් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඒත් එක්කම ඩිවයිස් එකේ තියෙන ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක ගොඩක්ම වැදගත් වෙන පොයින්ට් එකක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා මේ ඩිවයිස් එකේ ඩිස්ප්ලේ එකට සහ ඩිසයින් එකටත් අපිට Gorilla Glass 3 කියන ප්‍රොටෙක්ෂන් එකෙන් අපිට බෑක් ඩිසයින් එකට අන්තර්ගත වෙනවා. ආවරණය විදිහට බෑක් ප්‍රොටෙක්ෂන් එක විදිහට. ඒත් එක්කම ඩිවයිස් එකේ බර ග්‍රෑම් 193ක වගේ එන ප්ලැට් ගතියකින් හුරු ඩිවයිස් එකක් විදිහට ඔයාලට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට මිලිමීටර්ස් 8.3ක වගේ එන බොක්ස් ෂේප් එකට හුරු ඩිසයින් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අපිට ෆ්‍රේම් thickness එකේ පැත්තෙන් ඔයාලට මිලිමීටර්ස් 8.3ක වගේ එන ෆ්‍රේම් thickness එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට උපරිම කෙටියෙන් කතා කරනවා ප්‍රධාන කරුණු වශයෙන් අපිට SIM එක ඔයාලට dedicated slot එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඒත් එක්කම SD card එකක් සහිතව SIM දෙකක් භාවිත කරන්න පුළුවන්. SD card එක 1TB දක්වාද එක්ස්ටෙන්ඩ් කිරීමේ පහසුකම ඇතිව සහ ස්පීකර්ස් අපිට සාමාන්‍ය විදිහට ඔයාලට සිංගල් ස්පීකර්ද සාමාන්‍ය විදිහට ඔයාලට සිංගල් ස්පීකර් එකක් ස්මාර්ට්ෆෝන් එකට ගන්න පුළුවන්කම තියෙන විදිහට normally headphone jack එකක්ද ස්මාර්ට්ෆෝන් එකට 3.5 mm headphone jack එක ලැබෙනවා. කොහොම නමුත් අපිට මේ ඩිසයින් එක පැත්තෙන් සඳහන් කරාදී ලෙදර් ෆිනිෂින් ඩිසයින් එකක් තියෙන නිසා ඉතින් ඔයාට මේ බජට් රේන්ජ් එකේ තියෙන ලෝ බජට් එකේම තියෙන ස්මාර්ට්ෆෝන් වලින් ඔයාට අගනා ඩිසයින් එකක් විදිහට මේ ස්මාර්ට්ෆෝන් එක රෙකමන්ඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒක ප්‍රයිස් පොයින්ට් එකත් එක තමයි ඔයාට හොඳ තත්ත්වයක තියෙන ඩිසයින් එකක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. මොකද Gorilla Glass 3 කියන ප්‍රොටෙක්ෂන් එක මේ හා රේන්ජ් එක ඩිවයිස් වල ඇත්තටම අඩු ඩිසයින් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. හරි ඩිස්ප්ලේ එක. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඒත් එක්කම අවශ්‍ය කට්ටිය ඉන්නවා අනිවාර්යයෙන්ම පහළ විස්තරය කියවනවාට SKN mobile එකෙන් ඔයාට මේ device එක අඩු මුදලකින් company warranty සහිතව මිලදී ගැනීමේ පහසුකමද තියෙනවා. device එකේ තියෙන display එක. ඉතින් ඔයාට Infinity U cutout එකට හුරු අඟල් 6.7 inches IPS LCD panel එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් සමග ඔයාට touch sampling rate එක 180 Hz වලින් support කරන touch sampling rate එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. Hz අගය display Hz අගය ඔයාට 90 Hz වලින් support කරන screen refresh rate එකක්. මේක ගොඩක්ම වැදගත් වෙන පොයින්ට් එකක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. මොකද මේහා ඩිවයිස් වල බලද්දී ගොඩක්ම 60 Hz වලින් තමයි ස්මාර්ට්ෆෝන් වල අපිට refresh rate එක ලැබෙන්නේ. ඔයාට නමුත් මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා 90 Hz වලින් support කරන screen panel එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. price එකත් එක්කත් අන්න ඒක ගොඩක්ම වැදගත් වෙනවා smooth ගතියට. ඒ වගේම තමයි brightness level එක ඔයාට හම්බ වෙනවා nits 420ක් 500ක වගේ max out rate එකක් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා brightness quality විදියට. ඒත් එක්කම ඔයාට HD+ තමයි support කරන්නේ අපිට 820ට 1650 කියන පික්සල් රේන්ජ් එකෙන් තමයි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන රෙසලූෂන් වලට අන්තර්ගත වෙන්නේ. මේවත් එක්කම ඩිස්ප්ලේ එකට හම්බ වෙනවා Corning Gorilla Glass කියන මැටීරියල් එක ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඩිස්ප්ලේ එකටද තියෙන ආවරණය විදිහට මේක වටිනා ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රයිස් එකත් එක්ක බෑක් සෙටප් එකට සහ ඩිස්ප්ලේ එකට ඔයාලට හොඳ ප්‍රොටෙක්ෂන් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේ ඩිවයිස් එකේ තියෙන ප්‍රයිස් රේන්ජ් එකත් එක තමයි ගොඩක්ම මෙන්න මේ ඔප්ෂන් අපිට වැදගත් වෙන්නේ මිලත් එක්ක කතා කරද්දී. ඉතින් ඩිස්ප්ලේ එක ගැන කෙටියෙන් කතා කරොත් ඔයාලට ඕවරෝල් ඔයාලට හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට ස්මූත්ම භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ඩිස්ප්ලේ එකක් විදිහට සලකන්න පුළුවන් ඩිවයිස් එකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක. මොකද මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම වටින්නේ මේ ඩිවයිස් එකේ තියෙන
ප්‍රයිස් එකත් එක්ක සලකා බලද්දී තමයි ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්නේ. මොකද මිල අඩුවටම ගන්න පුළුවන්කම තියෙන ලෝ බජට් රේන්ජ් එකක තියෙන ඩිවයිස් එකක් විදියට ගන්න හැකියාවද තියෙනවා. ඒක නිසා ස්මූත් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට අනිත් ඩිවයිස් එක්ක සාපේක්ෂව වාට මේ ඩිවයිස් එක ගොඩක්ම එක්ස්පීරියන්ස් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. හොඳ ක්වොලිටි එකක් සහිතවද හොඳ ස්පීඩ් එකක් සහිතව බලා ගන්න හම්බ වෙන විදිහට තමයි රිෆ්‍රෙෂ් රේට් එක හම්බ වෙනවා 90 Hz වලින් තමයි මේ ස්මාර්ට්ෆෝන් එක වාට යූස් කරන්න පුළුවන්කම පහසුකම තියෙන්නේ. 180 Hz වලින්ද ටච් ආර්ම් රේට් එකක්ද සමන්විතව. කෙටියෙන් කතා කරොත් ඩිවයිස් එකේ තියෙන RAM එක ROM එක. එතකොට මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා 3GB සහ 4GB RAM එකට අමතරව 6GB RAM එකක්ද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඒත් එක්කම 64GB 128GB ROM capacity එකකින්ද සමන්විතව අපිට virtual RAM එකක්ද extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට අපිට virtual RAM එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්කම ඔයාලට SD card එක normally භාවිතා කරන්න පුළුවන් 1TB දක්වාද OS එක හම්බ වෙනවා. Android 14 base support කරන Gold Edition version තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. ඒත් එක්කම MediaTek Helio G36 12 nanometers වලින් support කරන processor එක තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. octa-core processor එකක් සහ PowerVR GE8320 කියන graphic version එකද ඇතුළත්. මේක ඔයාලට සාමාන්‍ය ගේමින් පැත්තෙන් කතා කරද්දී ඔයාලට මේ device එක ගොඩක්ම මිල අඩුවටම ගන්න පුළුවන්කම තියෙන low budget range එකට තියෙන device එකක්. ඒක නිසා ඉතින් ඔයාලට ගේමින් වලට මේ device එක recommend කරගන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ. මොකද device එකේ මිලත් එක්ක සහ device එකේ තියෙන chipset එකත් එක්ක කතා කරද්දී ඔයාලට overall සාමාන්‍ය experience එකක් ගන්න පුළුවන්කම තියෙනවා ගේමින් පැත්තෙන්. normally ඔයාලට වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන ස්මූත්ම භාවිතා කරන්න පුළුවන්කම තියෙන හොඳටම ප්‍රමාණවත් විදියට chipset එක ඔයාලට හඳුනන්න පුළුවන්. මේ device එකේ තියෙන price point එකත් එක්ක සහ හොඳ ස්මූත් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට ඩිස්ප්ලේ එකක් විදිහට වාට රිෆ්‍රෙෂ් රේට් එක වාට 90 Hz වලින් සපෝට් කරන නිසා මේ ඩිවයිස් එකෙන් වාට ලැග් නොවි භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා මල්ටිටාස්කින් වගේ භාවිතා කරද්දීද ඊට අමතරව ගේමින් වලට වාට ලොකුවටම හෙවි ගේම් බලාපොරොත්තු වෙන්න බෑ මොකද ඩිවයිස් එකේ ප්‍රයිස් එක සහ චිප්සෙට් එකත් එක්ක කෙටියෙන් කතා කරලා අන්න ඒක හොඳටම සඳහන් කරගන්න ඕනේ සාමාන්‍ය වැඩ කටයුතු වලට වාට ස්මූත්ම භාවිතා කරන්න පුළුවන්කමද තියෙනවා. ඒ වගේම තමයි කැමරා සෙටප් එක. ඉතින් වාට ඩුවල් කැමරා සෙටප් එක හම්බ වෙනවා. ප්‍රධාන ලෙන්ස් එක මෙගාපික්සල් 8ක ලෙන්ස් එකක් සහ අනිත් ලෙන්ස් එක 0.8 මෙගාපික්සල්. ඇක්චුවලි ලෙන්ස් එකක් තමයි සාමාන්‍ය විදිහට ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. සාමාන්‍ය ක්වොලිටි එකක් ස්මාර්ට්ෆෝන් එකකින් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ලොකු හෙවි ක්වොලිටි එකක් ගන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම තමයි වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් වාට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක් ස්මාර්ට්ෆෝන් එකේ බෑක් සෙටප් එකේ ප්‍රධාන කැමරාවෙන් වාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් අපිට ගන්න පුළුවන්කම තියෙනවා. බෑක් කැම් එකේ තියෙන වීඩියෝ ක්වොලිටි එකද විදිහට සහ ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එකක් ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වන විදිහට සෙල්ෆි කැමරාවට හම්බ වෙනවා මෙගාපික්සල් 5ක ලෙන්ස් එකක්. ඉතින් වාට සෙල්ෆි කැමරා වීඩියෝ පැත්තෙන් වාට 1080p 30fps දක්වාද සෙල්ෆි වීඩියෝ පැත්තෙන් වාට ගන්න හැකියාවද තියෙනවා. ඒත් එක්කම xiaomi redmi A13 ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ device එකේ වාට type C port එකක්ද include වෙනවා. මේවත් එක්ක battery capacity එක සහ sensor. ඉතින් වාට side mounted fingerprint scanner එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. normally අපිට light sensor සහ accelerometer වගේ sensors වලින්ද ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා. මේවත් එක්ක battery capacity එක හම්බ වෙනවාට මේ හැමදේම run කරන්නේ milliampere 5000ක්. ඒක මිලත් එක්ක හොඳ තත්ත්වයේ battery capacity එකක් විදිහට වාට සලකන්න පුළුවන්කම තියෙනවා. දවසකට වඩා වාට යූස් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට normal වැඩ කටයුතු කරද්දී ඒ වගේම තමයි device එකේ තියෙන charging speed එක වාට 10 watt වගේ charging speed එකක් ගන්න පුළුවන්කම තියෙනවා. වාට overall charging speed එක max out වාට සාමාන්‍ය charge වෙන්න පැය 2යි විනාඩි 40ක් වගේ range එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන charging speed එක පැත්තෙන් වාට සලකන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අවශ්‍ය කට්ටියට පහළ කමෙන්ට් බොක්ස් එකේ ප්‍රයිස් එක පින් කරලා තියෙන. ඒ වගේම තමයි පහළ බායක දැනුවත් කරන විස්තරය කියවත නම් වාට මේ ඩිවයිස් එක මිලදී ගැනීම පහසුකම තියෙනවා. කම්පැනි වොරන්ටි සහ TRC approval සමගම. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ වගේම තවත් සුප්‍රීම ෆෝන් රීඩ් එක කියනවා. ඉතින් ඔක්කොම මුස්සන්නේ දේ පිටයි පරිස්සමෙන්ම ඉන්න.